අයිබෝන් මේ වීඩියෝ එකේ අද මම කතා කරන්නේ මේ JKH group එක John Keels holding group එක ගැන. හරි. මේකේ ගොඩක් ලොකු initiatives කිහිපයක් වුණා මේ පසුගිය සති කිහිපේ. ඒත් එක්කම අපි දැක්ක මේ company එකක් දැන් uptrend එක ඉන්න හින්දා මේ මෙයාලගේ main business segment එක කිහිපයක තියෙන වෙනස්කම් කිහිපයක් කතා කරන්න උනා. අයිත් අලුත් projects මොනවද ආවි කියන එක. හරි. ඊට කලින් පොඩ්ඩක් මම කියන්න දැන් කම්පනි එකේ ස්ට්‍රක්චර් එක බලපුවම කම්පනි එක මේ ජොන් කීල්ස් එක මේජර් සෙග්මන්ට්ස් හතරක 7 සෙග්මන්ට්ස් වලට මේගොල්ලෝ මේ ඔපරේට් වෙනවා. ට්‍රාන්ස්පෝර්ටේෂන් කියන්නේ මේ මේන්ලිම හාබර් ඔපරේෂන් ලොජිස්ටික් පැත්තට රයිට් කන්සියුමර් ෆුඩ්ස් ගත්තොත් කෝල්ඩ් සිලොන් කෝල්ඩ් ස්ටෝර්ස් එලිෆන්ට් හවුස් KFP කීල්ස් ෆුඩ් ප්‍රොඩක්ට්ස් ඒ බ්‍රෑන්ඩ් එක කියන්නේ. හරි. රිටේල් සෙග්මන්ට් එක තමයි මේ කීල්ස් සුපර් මාකට් චේන් එක දුවන්නේ. ලෙෂර් ඔයගොල්ලෝ දන්න සිනමන් බ්‍රෑන්ඩ් එකකින් යන වෝල්ඩ් ශ්‍රී ලංකන් ඔපරේෂන් තියෙන්නේ මේක යටතේ. ප්‍රොපර්ටි ජොන් කීල්ස් ප්‍රොපර්ටි වෙනම යනවා. right ඊට පස්සේ ෆයිනෑන්ෂල් සර්විස් ගත්තාම නේෂන් ට්‍රස්ට් බැංක් එක එතකොට යුනියන් ඇෂුරන්ස් මේ සෙග්මන්ට් එක යනවා. ඊට පස්සේ others including IT and plantation service කියන්නේ මේන්ලිම ජොන් කීල්ස් IT එක ඒ පැත්තේ ගෙන එක. හරි. මේ තියෙන revenue distribution එක EBITDA distribution එක 31st of March 2021 එනකොට right එතකොට ඔයගොල්ලෝ පේන ඇති leisure එක hit වෙලා තියෙනවා. retail තමයි main contribution එක වෙන්නේ right almost 5 billion ඊට පස්සේ අනිත් ඒවාගේ almost equal contribution එක කියන්නේ transportation consumer right financial service and IT right මේක දුන්නේ snapshot එකක් වගේ idea එකක් ගන්න. හරි. මම මේකෙදී අනිත් සෙග්මන්ට් කතා කරන්න යන්නේ මේන්ලිම ප්‍රොපර්ටි සෙග්මන්ට් එකේ ට්‍රාන්ස්පෝර්ටේෂන් සෙග්මන්ට් එකේ වෙච්ච මේජර් ප්‍රොජෙක්ට්ස් දෙකක් කතා කරන්න බලාපොරොත්තු වෙනවා සිනමන් ලයිෆ් එකයි අදානි ගෲප් එකත් එක්ක වුණ වෙස්ට් ටර්මිනල් එකේ ඩෙවලොප්මන්ට් එක ඒ ප්‍රොජෙක්ට් එක. හරි. එතකොට මේ තියෙන්නේ මේ ඔක්කොම පබ්ලික් ඉන්ෆර්මේෂන් රයිට් මේවා බලන කට්ටියට බලන්න පුළුවන් right return of capital employed right capital employed ගත්තාම මේ highest percentage එක දැනට එන්නේ consumer food පැත්තේ right ඊට පස්සේ information technology financial service cinnamon life එක තාම return එන්න පටන් ගෙත් නැහැ leisure sector එක negative තියෙන්නේ ඊට පස්සේ property තියෙනවා tricentennial development යන ඒ පැත්තේ property right මට කියන්න ඕන මෙතන right මේ company එකේ biggest project එක cinnamon life right 34% තියෙන effective capital employed 34% තියෙන cinnamon life එක ඊට පස්සේ තියෙන leisure segment එක 9% තියෙන property excluding cinnamon life මෙතන property කියලා mainly Tricen එකයි අනිත් property development arm එක John Keys ලගේ තියෙන right එතකොට මේ already running operations right හැබැයි ඔයගොල්ලන්ට පේන සෑහෙන කැපිටල් එකක් එක්ස්පෙන්ඩ් කරලා තියෙන්නේ මේ සිනමන් ලයිෆ් එකට right දැන් ඒකේ profit කියන්නේ revenue recognition එක පටන් ගන්න මේ අවුරුද්දේ ඉඳන් right project එක almost complete හින්දා ඒවා accounting වලින් recognize වෙන්න පටන් ගන්නවා මේවා customers hand over කරන්න පටන් ගත්තාම හින්දා මම ඒක කතා කරන්න බලාපොරොත්තු වෙනවා හරි ඊට අමතරව තව 19% තියෙනවා ඒගොල්ලෝගේ ඩිපොසිට් කෑෂ් ඩිපොසිට් අනිත් ඒ වගේ right දැන් මේන් ප්‍රොජෙක්ට් එක තමයි වෙස්ට් ටර්මිනල් එක right එතකොට මේ තියෙන්නේ හාබ් එකේ දැන් තියෙන තත්ත්වය right එතකොට මේන්ලිම ටර්මිනල් පහක් තියෙනවා JCT කියන්නේ ජයා කන්ටේනර් ටර්මිනල් එක මේකේ 42% තියෙනවා සවුත් ඒෂියා ගේට්වේ ටර්මිනල් එකේ 42% හැන්ඩල් වෙන්නේ ජොන් කීල්ස්ලා right එතකොට ඒකේ 2 මිලියන් TEU capacity එකක් තියෙනවා TEU කියන්නේ 20 foot right equivalent unit ඒ කියන්නේ අඩි 20 කන්ටේනර් එකක් handle කරගන්න capacity. එතකොට මේකේ තියෙන විදිහට මේ capacity 2 million 20 foot containers handle කරන්න පුළුවන් right. හැබැයි මේක 40 foot එනකොට මේකෙන් භාගයක් වෙන්නේ right. එතකොට TU වලින් තමයි mainly logistic පැත්තේ shipping වල capacity එක measure කරන්නේ. හරි. එතකොට new project එක ගත්තොත් එහෙම WCT එකේ West Company එකේ 34% තියෙනවා equity holding එක John Keels ලට ඒක full capacity උනට 3.2 million TUs right එතකොට ඔයගොල්ලන්ට පේන ඇති දැනට capacity full capacity Colombo harbour එකේ 8 million right 8 million එකේ 2 million handle වෙනවා SAGT එකේ right ඉතින් ටික තමයි යන්නේ JCT ECT මේවා ටිකෙන් right තව 3.2 million add වෙනවා WCT එකේ හරි West Container Terminal එකේ මෙන්න මේක තමයි දැන් පටන් ගන්න construction next year පටන් ගන්නවා ඊළඟට 24 months වලින් first phase එක
ඉවර කරන්න plan කරලා තියෙන්නේ. හරි. දැන් ඔයගොල්ලෝ volume growth එක බැලුවොත් එහෙම ජෝන් කීල්ස් handle කරන mainly message GT එක right ඒක පේනදී clear growth එකක්. හරි. ගිය අවුරුද්ද Q2 එකට සාපේක්ෂව අඩු වෙලා තියෙනවා. හරි. හැබැයි මේක එම අප් ට්‍රෙන්ඩ් එක තියෙන්නේ. හරි. ඊට පස්සේ මේ ECT කියන්නේ දැන් අර නැගනහිර පර්යන්තයේ සෑහෙන ප්‍රශ්න ගොඩක් ආපු එක. right ඒක වෙනම ඔපරේට් වෙනවා. දැන් මේකට තමයි ඇඩ් වෙන්න යන්නේ WCT ටර්මිනල් එක. හරි. එතකොට ඔයගොල්ලන් පේන ඇති right මේ quad last 4 quarter ගත්තාම අපිට 8 million capacity එකක් කොළඹ hub එකේ තියෙනවා. world busiest harbors ගත්තාම 24th list එකේ තියෙන කොළඹ hub එක right. ඉතින් මෙතනින් එහාට expand වෙන්න තමයි මේ අලුත් projects ටිකට යන්නේ. හරි. SAGT recorded throughput increase of 23% against the first quarter of last year. හැබැයි මෙහෙමයි. මෙතන first quarter එකේ lockdown එකක් තිබ්බේ. lockdown එකත් එක තමයි 23% increase එකක් තියෙන්නේ. low base එකේ හින්දා නමුත් ගොන් පේන ඇති මෙතනත් ලොකු output එකක් එනවා කියන එක. හරි. එතකොට main points ටික ගත්තොත් එහෙම 70 million USD investment එකක් තියෙනවා JKH ළගෙන් right මේ 34 stake එකට දැන් මේකේ funds already secured කරලා තියෙන මම හිතන්නේ ගිය අවුරුද්දේ මේකට 170 million විතර allocate කරලා loan එකක් ගත්තා right අලුත් funds ඕන වෙන්නේ නැහැ right ඒක ඔක්කොම allocate වෙලා තියෙන. ඒතර project එකට finance කරන්න විතරයි තියෙන්නේ right ඊළඟ ගත්තා මේ හදන terminal එක right deep port terminal එක more than 20 meters near 20 meters විතර deep right එතකොට large ships handle කරන්න පුළුවන්. 15,000 විතර TUs handle කරන්න පුළුවන්. අනිත් එක වඩා වැදගත්ම දේ අදානි network එක. ඒතර උඟාක් වෙලාවට මේ network එක use කරයි right. සමහරට බයකුත් තියෙනවා දැන් මේක හදපුවාම සමහර Indian ships මේ terminal එකට විතරක් එයිද කියන එක. සමහරට ඒතර ළඟ port authority එක use කරන JCT වගේ එකට සමහරට business අඩු වෙන්න පුළුවන්. නමුත් overall කමන්නේ Indian ඒව එතනදී යයි right. අනිත් ඒවා handle කරන්න පුළුවන් අපේ අනිත් terminals වලින් right. ඉතින් ඒක හැම පැත්තෙම හොඳයි right. ඉන්දියාවටත් හොඳයි right අපිටත් හොඳයි. capacity එක වැඩි වෙන එක. හරි. මේ කියන්නේ BOT එකක් විදියට 35 කරාට පස්සේ build operate and transfer right ආපහු port authority එකට දෙන්න ඕන. අනිත් එක තමයි කතා කරන්න ඕන මේ land bag එක right මේකත් දැන් සෑහෙන discussions යන එකක් John Keels එකේ right. mainly Vauxhall Street එක. Vauxhall Street එකේ තමයි දැන් තියෙන offices තියෙන්නේ මේවා ටික move වෙයි කියලා බලාපොරොත්තු තියෙනවා Cinnamon Life එකට right මේ ටික හැදුනට පස්සේ එහෙම වුණොත් එහෙම දැනට තියෙන Vauxhall Street එකේ plan එක තියෙන 9.3 acre property located in close proximity to the Beare Lake waterfront which is earmarked for development of recreational residential projects by the UDA right එහෙම වුණාම මෙතන ආපහු development එන්න පුළුවන් අලුත් projects වලට right මේ lands free වුණාම හරි. එතකොට අනිත් පැත්තෙන් ගත්තාම තව එකක් මේක වැඩි කතා වෙච්ච නැති එකක් මේගොල්ලෝගේ තියෙන තුඩැල්ල property එකක් right බොරැල්ලේ right master planning is currently underway for 18 acre land in Tudela right. The site will be deployed in phases as a fully integrated community with approximate 2000 units right. එතකොට මෙතනත් housing scheme එකක් එන්නේ තියෙනවා මේකේ plans යනවා කියන එක හරි. මේවත් එක මං හිතන්නේ මෙතන තියෙන මේ ඔක්කොම port city එක ඒ යන roads වල connection නැත් එක්ක යන්නේ කියන එක right මට කියන්න ඕනුනේ ලොකු projects ගොඩක් යනවා plan එකේ තියෙන pipeline එකේ JKH එකේ next few years right. මේක sellings already පටන් ගෙන තියෙන්නේ right residential Cinnamon Life එකේ 142 already සෙල්ලා තියෙන 427 වලින් right එතකොට suits වලින් 110 සෙල්ලලා right මේවා තාම මම හිතා revenue recognize කරලා නැහැ right මේ quarter එකේ ඉඳන් next quarter එකේ ඉඳන් මේවා කරන්න පටන් ගයි මේවා ඔක්කොම keys hand over කරන්න පටන් ගත්තාම right එතකොට Tricen එක building එක 45% complete කියලා අපිට දැනගන්න තිබ්බ ඒක 89 one apartments තියෙනවා right අනිත් එක තමයි මේ ටික මම කතා කරා මේ Vauxhall Street එක අනිත් එක මෙයාලගේ දිගනේ තියෙන එක right රජවැල්ල holding limited දිගනේ තියෙන අක්කර 500 විතර property එකක් එතනත් ඒගොල්ලෝ villas එතකොට tourism පැත්තට promote කරන්න plan කරලා තියෙනවා හරි ඒක තමයි මේ කියන්නේ right right මෙතන තියෙනවා from fourth quarter, right? The group commenced the process of monetizing the land bank at RHL, right? Rajawell Holdings Limited, with the launch of real estate parcels comprising of town
houses and villa developments, right? එතකොට මේ එකත් මම හිතන්නේ මේගොල්ලෝ මොනිටයිස් කරනවා ඉදිරි අවුරුදු දෙක තුන යනකොට, right? ඒකින්ද pipeline එකේ සෑහෙන ප්‍රමාණයක් තියෙන projects. හරි. ඊළඟ එක තමයි main project එක, right? Cinnamon life එක, right? 39% විතර capital එක employed කරලා තියෙන project එක. හරි. මේකේ ලොකුම දෙක මේක 800 කෙස් room hotel එකක් තියෙනවා, right? Rentable mall and entertainment space of 372,000 square feet, right? දැන් මෙතන තමයි මේ තියෙන මේ entertainment space එක හුඟක් කට්ටිය දන්නේ නැහැ. මෙතන කියන්නේ ගේමින් ලයිසන් එකක් කැසිනෝ පටන් ගන්න තමයි ඉස්සරම් ප්ලෑන් එක තිබ්බ අවුරුදු ගානකට කලින්. මේක ප්‍රොජෙක්ට් එක පටන් ගත්තී වෝටර් ෆ්‍රන්ට් එක මම දැන් 2013 විතර. හරි. ඒත් එක්කම ආව ඔය ජේම්ස් පැකර්ගේ එකත් එක්ක ආව මේ දැන් තියෙන ඔය ඩීආර් විජේවර්ධන රෝඩ් එකත් එක්ක. ඒකට එක්කම ගවර්න්මන්ට් එක චේන්ජ් වුණා. ජේම්ස් පැකර්ගේ ප්‍රොජෙක්ට් එක ගැලවුණා. හරි. ඊට පස්සේ මේකට එක එක කතා බහ ගියා. රයිට්. දැන් තියෙන විදියට හුඟක් ආ දැන් තියෙන කැසිනෝ ලයිසන් හතරෙන් එකක් මූව් වෙයි කියලා හිතනවා. රයිට්. මේ සිනමන් ලයිෆ් එකට කැසිනෝ ලයිසන් දෙකක් තියෙනවා. දෙකක් මිස ධම්මික පෙරේරා ගාව තියෙනවා. අනිත් දෙක තියෙන මිස රවි විජේරත්න ගාව. ඉතින් අපිට හිතන්න අමාරුයි ධම්මික පෙරේරා මෙතන යයි කියන එක. රයිට්. සමහරට මිස රවි විජේරත්න ගාව තියෙන එකක් ඔපරේට් වෙන්න මෙතන යයි කියලා හිතන්න පුළුවන්. රයිට්. මේ ගැන හින්ස් ඇවිල්ලා තිබ්බා මම හිතන්නේ ඊයේ තිබ්බ ඒෂියා සිකියුරිටි එකෙත් මේක කතා වුණා. රයිට්. සමහරට next few months වලදී මේක announce කරන්න ඉඩ තියෙනවා කියන එක. අනිත් ඒවා මේ residential apartments, right? මම අර කලින් කිව්වා එක යනවා ඒවා සෙල් වෙවි යනවා, right? ඒකට තියෙනවා. අනිත් එක මේ office complex එකෙන් 80% අරන් තියෙන HCL. HCL කියන්නේ Indian Telecommunication Company. Telecommunication නෙමෙයි IT BPO company එක. හරි. ඉතින් එතන 80% ඇවිල්ලා තියෙනවා, right? මට මෙතන මේක ඩොලර් වලින් කෝට් වෙන්නේ, right? මට ඩොලර් අයිඩියා එකක් නැහැ කීයක් මෙතන ඔෆිස් එක allocate කරනවද මේගොල්ලෝ සෙල් කරනවද කියලා. හැබැයි එකක් මට මම privately inspect කරා මම එක මාස ගානකට කලින් මේ මිරේ කතාව එක, right? overseas reality. ඒතකොට ඒගොල්ලෝ 1.1 square feet එකක් සෙල් කරේ 1.3 USD ගානේ මම 6 months ago, right? ඊට අමතරව maintenance fee එක ගත්ත 0.44, right? අපි 0.89 වගේ ගමුකෝ, right? ඉතින් ඒ වගේ ගත්තත් මෙතන ඔයගොල්ලන්ට වැඩි කරලා ගන්න පුළුවන් මේ office complex එක, right? Standalone office development 254,000, right? ඒකේ යම් ප්‍රමාණයක් ඇති තමයි 80% ගන්න හින්දා HCL ලට මොකක් හරි discount rate එකකට ඇති, right? ඉතින් අපි මෙතනත් බලන්න ඕනේ. HCL කියන්නේ ඉන්දියන් කම්පැනි එකක්. ඒගොල්ලෝ ඉන්න සිනමන් ලයිෆ් එකේ, right? අනිත් පැත්තෙන් ගත්තාම පෝර්ට් එකෙත් ඉන්නවා, right? එතකොට ඉන්දියන් ඉන්වෝල්ව්මන්ට් එක වැඩි වෙන්න ඉඩ තියෙනවා. ඒතකොට JKH එකත් එක්ක, right? ඇයි මේ අනිත් එක මේක මෙතන පටන් ගත්තේ තුඟක් වෙලාවට ඉන්දියන් හයි නෙට්වර්ත් ටුවරිස්ලා ටාගට් කරගෙන මේ ස්පෙෂලිම කැසිනෝ එකත් එක්ක, රයිට්. ඒතකොට මේ ඔක්කොම ඉන්දියන් මෙතනට එන්නේ. ඉතින් සමහර ස්ට්‍රැටජික් මූව්මන්ට්ස් තියෙන්න පුළුවන් බිස්නස් පොයින්ට් පැත්තෙන්. හරි. අනිත් එක තමයි මේ media වල සෑහෙන්න ගියා මේ පැත්තේ, right? Tyson report surge in demand as project crosses 45% completion 1st of October, right? තවත් joint venture පටන් ගන්න තියෙනවා Inchcape, right? Shipping services forms JV with JKH to offer full suite of services. Published 6 days ago. Global Tech Giant HCL එක මම කතා කරා. Tyson 45% done. Trend towards investing in apartments SJK, right? එතකොට ලොකු දේවල් ටිකක් වෙනවා. හරි. මම හැබැයි මේක ටෙක්නිකලි මම කතා කරොත් මම 130 වලදී කිව්වා මම හිතනවා බීටන් ඩවුන් ෂෙයාර්ස් එකේදී කිව්වා හින්ඩ් එක දුන්නා සහ මගේ Twitter account එකෙත් මම අවස්ථා කීපයක මේ කතා කරා මේක පටන් ගන්න කලින්. හරි. Twitter follow කරන අය note වෙන්නේ නැති. දැන් 150 විතර. මේ 150 කියන්නේ මම හිතන්නේ major resistance එකක්, right? මෙතනින් උඩට යන්න ඉඩ තියෙනවා, right? සමහරට පොඩ්ඩක් settle වෙයි. හැබැයි අපිට පේන ලොකු volume growth එකක්, volume එක වැඩි වෙනවා. RSI එක up trend එකක තියෙන්නේ, right? MACD line cross එක. ඉතින් හුඟක් technical indicators තියෙන buying පැත්තට. හරි. සමහර කට්ටිය හිතන මේක ෂෝට් ටර්ම් එකක් වෙන්න පුළුවන් මේක මේ හොටෙල් රැලි එකත් එක්ක. හැබැයි මට නම් හිතෙන්නේ ඊට වඩා දෙයක් තියෙනවා. මොකද ලොකු ප්‍රොජෙක්ට්ස් ටිකක් මොනිටයිස් වෙනවා, කෑෂ් ෆ්ලෝ එක එන්න පටන් ගන්නවා, රයිට්. ඒවා ප්ලෑන් කරලා ගන්න බයින් ගත්තාම අපි දැක්කා මිස්ටර් අශ්රෆ් පොමාත් එයා ඩිරෙක්ට් එයා කන්ටිනියස් බයි කරා, රයිට්. 130 ඉඳන්ම, රයිට්. මාත් ඒකෙත් මම හිතන්නේ ෆිගර්ස් මම ට්විටර් එකකින් මම පබ්ලිෂ් කරලා තිබ්බා. මේ ඔක්කොම පබ්ලික් ඉන්ෆර්මේෂන්. හරි. ඉතින් JKH ගැන අයිඩියා එක තියෙන අයට, කියන්නේ ඉන්ට්‍රස් අයට මේක සලකලා බලන්න.
JKH කියන්නේ ඉතින් අපේ ලංකාවේ පළවෙනි කම්පැනි එක කොන්ග්ලොමරේට් එකක් විදියට. හරි. එහෙම නිකන් අතාරින්න පුළුවන් කම්පැනියකුත් නෙමෙයි. ඇසෙස් වැලියු එක තියෙන 175 විතර. right 170 විතර. කලින් බුල් එකෙත් 190 වලට ගිහිලා තියෙනවා. right. එතකොට broker firms මම දැක්ක දෙක තුනක්ම more than 100 මේක target price set කරලා තියෙනවා. හරි. ඉතින් ඒ ඔක්කොම සලකලා බලලා ඔයගොල්ලන්ගේ buying selling holding decisions ගන්න. හරි. බොහොම ස්තුතියි.